ආයිබෝවන් හැමෝම ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. දන්නේම නැතුව අගෝස්තු මාසෙත් ඉවර වෙන්න යන්නේ. ඉතින් මම ඕගොල්ලන්ට අරගෙන ආවා මගේ සෙප්තැම්බර් bullet journal setup එක. මෙච්චර කල් මම ඔයාලත් එක්ක කතා කරේ bullet journal හදන විදිහ ගැන. නමුත් bullet journal එකක් පවත්වාගෙන යන විදිහ ගැන කතා කරේ නැහැ. ඉතින් මට හිතුණා සෙප්තැම්බර් setup එකත් එක්ක අද ඔයාලත් එක්ක ඉතාම වැදගත් මාතෘකාවක් කතා කරන්න. මේ bullet journal එකක් පවත්වාගෙන යනකොට අපේ පරණ mistakes වලින් ඉගෙන ගන්න එක ඉතාමත් වැදගත්. ඉතින් මම ඒක ගැන ඔයාලත් එක්ක අද කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මගේ බූහෝ එකේ මේ මාසෙත් මම ජපනිස් තීම් එකට තමා කරන්නේ. මොකද මං ඔයාලට කලින් කිව්වා මේ අවුරුද්ද ඉවර වෙනකන් ජපනිස් තීම් එකෙන් තමයි මගේ බූහෝ එක කරගෙන යන්නේ කියලා. ඒ වුණාට මට තීම් එක වෙනස් කරන්න ඕනි කියලා හිතුණා. මගේ හිත වෙනස් වුණා. ඔයාලා හිතනවා නම් අලුත් තීම් එකක් කරන්න ඕනි කියලා ඊළඟ මාසේ නම් මේ වීඩියෝ එකකින් කමෙන්ට් කරන්න. එහෙනම් අපි වීඩියෝ එක පටන් ගමු. මම මුලින්ම හදාගන්නේ සෙප්තැම්බර් cover page එක. ගිය මාසේ වගේ ලොකුවට නම් මම ඒක කරේ නැහැ. ගිය මාසේ වෙනමම water color paper එකක මම ඇඳලා අලවගත්තා. මේ සැරේ එහෙම කරන්නේ නැහැ. කෙලින්ම මගේ පොතේ පිටුවල අඳින්න තීරණය කරා. මේ පිටුවල ඝනකම 100 GSM. ඒ නිසා පිටුව ඇකිලෙන්න පුළුවන්. එහෙම නැත්නම් පේපර් එක බ්ලීඩ් වෙන්න පුළුවන්. ඒ නිසා මම වැඩි වතුර පාවිච්චි කරේ නැහැ. මම මේ cover page එක හදාගන්නකම් ඕගොල්ලන්ට කියන්නම් ගිය මාසේ බූහෝ එකේ මම කරපු mistakes ගැන. පළවෙනි mistake එක තමයි ගොඩක් colors පාවිච්චි කරපු එක. මම ඊට කලින් ඔයාලට කියලා තියෙනවා මම කැමති bullet journal එක minimalist විදිහට තියාගන්න කියලා. ඒ වුණාට ලස්සන bullet journal දැක්කහම මට ආස හිතුණා ටිකක් aesthetic බූහෝ එකක් කරන් යන්න ඕනි කියලා. ඉතින් මම ගොඩක් colors පාවිච්චි කරන්න තීරණය කරා. උදාහරණයකට මගේ habit tracker එකේ මම මගේ habit එක complete කරාම රෝස පාටින් පාට කරන්නත්, කම්මැලිකමට නොකර හිටියම දුඹුරු පාටින් පාට කරන්නත්, වෙන මොකක් හරි හේතුවක් නිසා මට ඒක කරන්න බැරි වුණා නම් කහ පාටින් පාට කරන්න තීරණය කරා. ඒ වුණාට දවස් 10ක් 11ක් යනකොට ඒක වදයක් කියලා තේරුණා. මොකද හැම වෙලේම මම bullet journal එකේ මාක් කරන්න යනකොට නිතරම මම පාට හොය ඒව පාට කර ඒක අමතර කාලයක් වැය වෙනවා. ඒ වගේම අපහසුයි මට ඒක කරගෙන යන්න. ඉතින් ඒ මිස්ටේක් එක මම මේ මාසේ නම් හදා ගන්නවා. මේ මාසේ මම තනි කර කළු පෑන් එකකින් විතරයි මගේ බූහෝ එක ලකුණු කරන්නේ. දෙවෙනි මිස්ටේක් එක කරේ weekly goal plan එක හදනකොට. weekly goal plan එක හදනකොට මම දවස් 7ට මගේ goals වෙන් කරා. උදාහරණයකට මම වීඩියෝ එකක් හදන්න හිතාගෙන ඉන්නවා නම් සඳුදාට ස්ක්‍රිප්ට් එක ලියන්න, අඟහරුවාදට ෆිල්ම් කරන්න, බදාදාට එඩිට් කරන්න ගන්න, බ්‍රහස්පතින්දා එඩිට් කරන්න, සිකුරාදා අප්ලෝඩ් කරන්න, අන්න ඒ වගේ මම දවස් වලට වෙන් කරලා ලිව්වා. නමුත් ඒ ක්‍රමය මට ගැලපෙන්නේ නැහැ. මොකද හැම දවසක්ම එක වගේ නැහැ. සමහර වෙලට මට අමතර වැඩක් වැටෙන්න පුළුවන්, assignment එකක් වැටෙන්න පුළුවන්, නැත්තම් මට කම්මැලි හිතෙන්න පුළුවන්, හැරෙන්න වෙලා යන්න පුළුවන්. අන්න ඒ වගේ දේවල් වෙන නිසා ඒ දවසට දාගන්න දේවල් මට එදාම කම්ප්ලීට් කරගන්න බැරි කමක් තියෙනවා. ඉතින් මම ඒ පළවෙනි සතියෙන් වෙනස් කරගත්තා. මම ඊට පස්සේ සතිවල කරේ සතියේ මම කම්ප්ලීට් කරන්න බලාපොරොත්තු වෙන ටාස්ක් මගේ මිනි ගෝල්ස් ඔක්කොම ලියලා තියාගත්තා. ඒකල මම මේක කරලා ඉවර වෙනකොට මම ඒක ලකුණු කරා. මම කොයිම වෙලාවකවත් ඒක දවස් වලට බෙදාගත්තේ නැහැ. තුන්වෙනි මිස්ටේක් ඒකත් එක්කම එනවා. ඒ තමයි මගේ weekly goals plan වලට මම ඕනකට වඩා ඉඩ ගත්තා. පිටු දෙකක් අරගෙන පිටු දෙක පිරෙන්නම පොඩි ටාස්ක් ලිව්වා. ඒක බොරු වැඩක්. එච්චර ඉඩ ඕනේ නැහැ. මං ඉඩ පුරවන්නත් එක්ක ගොඩාක් කීකි ලිව්වා. අන්තිමට ඒ හැමදේම මට සතියෙන් කරගන්නත් බැරි වුණා. ඒ නිසා මගේ weekly goal planners ඔක්කොම මම එක් තනි පිටුවකට සීමා කරා. ඉතින් මේ දේවල් තමයි මම විශේෂයෙන් කරපු වැරදි ගිය මාසේ. තව කීපයක් තියෙනවා. ඒක අපි ඉස්සරහා spreads හදනකොට කතා කරමු. දැන් අපි monthly pages හදන්න පටන් ගමු. මුලින්ම තියෙන්නේ මම මෙච්චර කල් skip කරපු page එකක්. ඒ තමයි monthly calendar එක. මට වෙනමම ප්ලෑන් එකක් තියෙනවා. ඒකේ monthly calendar එකක් තියෙන නිසා මම bullet journal එකේ මෙච්චර කල් ඇඳෙන්නේ නැහැ. නමුත් මේ මාසේ monthly calendar එකක් දාන්න ඕනේ කියලා මට හිතුණා. මේකෙන් ප්‍රයෝජනයක් තියෙද නැද්ද කියලා නම් දන්නේ නැහැ. අපි බලමු මොකද වෙන්නේ කියලා මාස අන්තිමට. මට යෙදෙන විශේෂ වැඩ, events ඒ වගේ දේවල් තමයි මම මේකේ මාක් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඊට පස්සේ මම එනවා trackers වලට. මේ පාර මම trackers පහක් මේ පිටු දෙකේ ඇඳා. habit tracker එක, sleep log එක, mood tracker එක සහ water intake එක. ගිය මාසේ මම habit tracker එකට එක පිටුවක්, sleep log එකටයි mood tracker එකට තව පිටුවක් දාලා water intake එක වෙන කොහෙවත් ලිව්වේ. එහෙම නැතුව ඒ පහම
පිටු දෙකකට මම අරගත්තා. හැබිට් ට්‍රැකර් එක මේ මාසේ ගොඩක් පොඩි. ඕගොල්ලන්ට කරන්න එපා කිව්ව මිස්ටේක් එකක් මම ගිය මාසේ හැබිට් ට්‍රැකර් එක කරද්දි කරා. මම හැබිට් ට්‍රැකර් එකට ලොකු තනි පිටුවක් දාලා හැබිට්ස් ලියන්න ගත්තම ලොකු ඉඩක් ඉතුරු වුණා. ඉතින් මම මොකද කරේ? තව හැබිට්ස් වලින් එක පිරෙව්වා. ඊට පස්සේ හැමදාම හවසට මම ලකුණු කරන්න යද්දි මම මේකෙන් 1යි 2යි කරන්නේ. ඉතින් ටික ඔක්කොම හිතට හරි නැහැ. සමහර හැබිට්ස් වැඩකුත් නැහැ. ඒවා කරන්න පුළුවන් වුණත් මම කරේ නැහැ. ඉතින් ඒ වැරද්ද මම හදාගන්න හිතුවා මේ මාසේ. පොඩි හැබිට් ට්‍රැකර් එකක් තමයි නිසා හැදුවේ. මේක ඉතින් හැබිට් 5ක් 6ක් තමයි මම මේ මාසේ දාන්න බලාපොරොත්තු වෙන්නේ. ඊළඟට ස්ලීප් ලොග් එක තියෙනවා. ඒකේ වෙනසක් කරේ නැහැ. මම දවස් 30 ලිව්වා. පැය 24 ලිව්වා. මම නිදාගන්න ගිය වෙලාවයි නැගිට වෙලාවයි ලකුණු කරනවා. මූඩ් ට්‍රැකර් එක වෙනම මූඩින් හදලා තියෙනවා. මූඩ් ට්‍රැකර් එකත් වෙනද වගේ ප්‍රස්තාරයක් වගේ තමයි මූඩ් ට්‍රැකර් එකත් මම අඳින්නේ. ඊට පස්සේ මම එනවා ටයිම් ට්‍රැකර් එකට. ඇත්තටම ටයිම් ට්‍රැක් කරන්න නම් මම ටොගල් කියලා ඇප් එකක් තමයි පාවිච්චි කරන්නේ. ඒක මම ලැප්ටොප් එකටත් දාලා මගේ ෆෝන් එකටත් දාලා තියෙනවා. ඒක ගොඩක් ඇකියුරේට්. මොකද තප්පරයටම මිලි තප්පරයටම ගණන් හදන්න පුළුවන් මම මොකක් හරි වැඩක් කරද්දී. නමුත් බුලට් ජර්නල් එකේ ටයිම් ට්‍රැකර් එකක් ඇතුළත් කරගත්තා. මම මේකෙන් බලාපොරොත්තු වෙන්නේ මගේ වැඩේ පටන් ගන්න කලින් මට මෙච්චර වෙලාවක් කියයි කියලා හිතමු මම ජර්නලින් කරන්න යනවා කියලා මට මේක ලියන්න පැය භාගයක් කියයි කියලා හිතලා මම ඒක ලකුණු කරනවා. ඒ වගේ මගේ දවස පටන් ගන්න කලින් මගේ ටයිම් එක චුට්ටක් මම මේ වැඩේට මෙච්චර වෙලාවක් මේ වැඩේට මෙච්චර වෙලාවක් කියලා දාන්න එහෙම ප්ලෑන් කරන්න හිතාගෙන තමයි මේක හැදුවේ. මම ඉතින් ටයිම් ට්‍රැකර් කියලා එකක් ඒකෙන් ලිව්වා. එතන එහා පැත්තේ පොඩි ඉඩක් ඉතුරු වුණා. මම එතන ලියනවා මගේ දවස එක වචනකින් විස්තර කළා. Describe my day in one word. ඊට පස්සේ ෆාස්ටිං වලට එනවා. කාපු වෙලාව තමයි මේකේ ලකුණු කරන්නේ. ඊට පස්සේ මම එනවා කෑම සහ අනික් දේවල්. මම කලින් සෙල්ෆ් කෙයා වලට වෙනම පේජ් එකක් දැම්මා. ඊළඟට මම කාපු බීප ලකුණු කරන්න වෙනම පේජ් එකක් ඒ විදිහට තමයි හැදුවේ. මේ පාර මගේ හැම එකම ට්‍රැකර් එක කරන්න තීරණය කරා. ගොඩක් දේවල් මම ඒකේ ලියපුවා. මම අතින් කෙරෙන්නේ නැහැ. ඉතින් මම සමහර දේවල් අයින් කළා. මට ට්‍රැක් කරන්න ඕන දේවල් හැමදේම ලියනවා. ඊට පස්සේ මම අලුතෙන් එකතු කරා ට්‍රැකර්ස් කීපයක්. පළවෙනි එක තමයි ප්‍රොජෙක්ට් මැනේජර් එක. මම ලොකු ඉඩක් ඒකට දැම්මේ නැහැ. ප්‍රොජෙක්ට් මැනේජර් එකේ මම උඩින් දවස් 30 ලියාගෙන තියෙනවා. ඒකේ කරන්නේ මම මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් හිතුව මට ඇසයින්මන්ට් එකක් තියෙනවා කියලා. එතකොට මම මේ ඇසයින්මන්ට් එක දවස් 3කින් කරන්න බලාපොරොත්තු වෙනවා නම් මම 5 වෙනිදා ඉඳන් 8 වෙනිදා වෙනකම් මම මේ දවස් 4 ඇතුළත ඒක කරනවා කියලා මම මේක පැහැදිලිව මට පේන ලකුණු කරනවා. අන්න ඒ වගේ මගේ හැම ප්‍රොජෙක්ට් එකක්ම ලියන්න ඒ දවසට ලියන්න තමයි මම මේ ප්‍රොජෙක්ට් මැනේජර් එක හැදුවේ. ඊට පස්සේ මීල් ප්ලෑන් එකක් තියෙනවා. ඊළඟට ග්‍රොසරි. ඒ කියන්නේ ගෙදරට මොන හරි ඕන කරන බඩු, කෑම බීම ඒ වගේ දේවල් අරගෙන එනකොට මම ඒ ගෙනපු දවසත් එක්ක මොනවද ගෙනාවේ කියලා ලියන්න තමයි ඒ ට්‍රැක් එක පාවිච්චි කරන්නේ. මගේ මන්ත්ලි ට්‍රැකර්ස් එහෙමනම් මෙච්චරයි. ඊට පස්සේ එන්නේ මගේ වීක්ලි ගෝල්ස්. මම වීඩියෝ එක මුලදීම කිව්වා මගේ වීක්ලි ගෝල්ස් මම තනි පිටුවකට සීමා කරන්න හිතුවා. වීක්ලි ගෝල්ස් කියන්නේ to do list එකක් එහෙම නෙමෙයි. ඒක ටිකක් වෙනස් එකක්. මේකෙන් වෙන්නේ අපි හිතමු මගේ මේ සතියේ මගේ ගෝල් එක වීඩියෝ දෙකක් අප්ලෝඩ් කරන එක කියලා. එතකොට මම සතියේට වීඩියෝ දෙකක් අප්ලෝඩ් කරන්න නම් පියවර කීපයක් අනුගමනය කරන්න ඕනේ. ඉතින් මේ වීක්ලි ගෝල් ප්ලෑන් එකේ මම කරන්නේ මේ පියවර කීපේ ලියනවා. ඊට පස්සේ හැම දවසකම මම මේ පියවරක් කරලා ඉවර කරාම මම මේක මාක් කරනවා ඒක කරා කියලා. මේ විදිහට ලියාගත්තම අපිට නොදැනීම අපේ ගෝල්ස් වලට අපිට ළඟා වෙන්න පුළුවන් වෙනවා. නැත්තම් නිකන් ගෝල් එක ලිව්වහම අපි ඒක කොහොමද සම්පූර්ණ කරන්නේ අපේ ඉලක්කයට කොහොමද යන්නේ කියන අදහස අපිට නැතුව යනවා. ඒක හදාගන්න තමයි මම මේ වීක්ලි ගෝල් ප්ලෑන් එක පාවිච්චි කරන්නේ. මේ දේවල් තමයි මගේ සැප්තැම්බර් ස්ප්‍රෙඩ්ස් වල තියෙන්නේ. අලුත් දේවල් කීපයක් එකතු වෙලා තියෙනවා. පරණ තිබ්බ දේවල් කීපයක් මම අයින් කළා. මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ අලුත් දේවල් ඉගෙන ගන්න නැති කියලා මම බලාපොරොත්තු වෙනවා. මගේ channel එකට subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මේ වීඩියෝ එකට කැමති නම් thumbs up එකක් දෙන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.